මං කියන්නේ මේ පන්සල් වලටම ගිහිල්ලා අතාරින්න කියලා බත් තියෙන තැනටම කොස් කියලා. ඔක ලැබපුහම දරුවෙකුට මාසෙකට සැරයක් කොපි පොතක් අරන් දෙන්න. පින්නතුනේ අපේ උතුරු පැත්තේ ඔය යාපනයේ මඩකලපුව පැත්තේ ඉස්කෝල තියෙනවා. පින්නතුනේ බොණ්ඩ වතුර ටිකක් නෑ. ඔය වැලිකන්ද පොළොන්නරුව සෙවණපිටිය මනම්පිටිය උතුරේ මඩකලපුව ඔය පල්ලෙහාට එනකොට ඕන තරම් වැසිකිළියට වතුර ටික නෑ. කඳුකරේ පාසල් තියෙනවා. ඉස්කෝලේට කළු ලෑලි තාම තියෙන්නේ, බෝඩ් එකක් නෑ. සමහර ළමයි ඉන්නවා ඉස්කෝලේ එන්නේ නෑ, පොත් නෑලු. සමහර ළමයි කවදාවත් අර අපි කියන්නේ අර සුවඳ සබන් කියලා දැකලවත් නෑ පින්නතුනේ. අයිස්ක්‍රීම් එකක් කාපු නැති දරුවෝ ඉන්නවා. දලදා වැඳපු නැති අම්මලා තාත්තලා ඉන්නවා. මං මේ ලංකාවේ දානපතීන්ට ආරාධනා කරන්නේ පාසල් දරුවෝ වෙනුවෙන් ලොකු වැඩක් කරන්න. ඒවට යන්න නළලිඳ ගහලා වතුර ටික දෙන්න. ඕන තරම් ගම්වල අම්මලා ඉන්නවා. පින්නතුනේ හයිවේ එකේවත් තව ගියපු නැති කට්ටිය ඉන්නවා. මේ මිනිස්සුන්ට රට ලෝකෙ පෙන්නන්න ජාති ආගම් භේදකින් තොරව සමහර දරුවෝ ඉන්නවා. අදටත් මං දැකලා තියෙනවා පුටුවක් අර විකට් එකට තියාගෙන බෝල ගහනවා. මේ බැට් එකක් ඉස්කෝලේ එක නෑ, ස්ටම්ප් එකක් ඉස්කෝලේ එක නෑ. කණු දෙකට ලණු දෙක ඇදලා වොලිබෝල් ගහනවා.